අයබෝවන් මම V drive ශ්‍රී ලංකා වෙතින්. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ ඇත්තටම බොහෝ දෙනාගේ ප්‍රශ්නයකට ලක් වෙච්ච ගැටලුවක් විසඳන්න. ඒ කියන්නේ මේ පාරේ වාහනයක් දැක්කම මේ වාහනේ කොහොමද මේ වාහනේ මොන කැටගරි එකට අයත් වෙනවද කියන එක බොහෝ දෙනාගේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කරන්න බැලුවේ වාහන කැටගරයිස් කරන්නේ කොහොමද? නමුත් මේකේ අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ පැසෙන්ජර් වෙහිකල් එකක් දැක්ක ගමන් කැටගරයිස් කරගන්නේ කොහොමද? ඒ කියන්නේ මේකේ කැටගරි එක හඳුනගන්නේ කොහොමද කියලා. කමර්ෂල් වෙහිකල්ස්, මෝටර්සයිකල්ස් ඒවා නෙමෙයි පැසෙන්ජර් වෙහිකල්ස්. ඒ කියන්නේ එදිනදා ජීවිතේ අපිට නිතරම ඇහැ ගැටෙන පැසෙන්ජර් වෙහිකල්ස් තමයි අද කතා කරන්න යන්නේ. මේ කතා කරන්න යන කැටගරීස් ස්ටොක් එකෙන් ස්ටොක් එකට එහෙමත් නැත්නම් බ්‍රෑන්ඩ් එකෙන් බ්‍රෑන්ඩ් එකට වෙනස් වෙනවා. මම කියන්නේ මේ ජෙනරලිම පැසෙන්ජර් කාර් කැටගරයිස් වෙන්නේ කොහොමද කියලා. මම පටන් ගන්නම් අපේ ෆස්ට්ම කැටගරි එක ඇවිල්ලා සිඩෑන් එහෙමත් නැත්නම් සලූන් කියලා හඳුන්වනවා මේක. මේක කොමන් එකක් හින්දා තමයි මේකෙන් මම කියන්න පටන් ගන්නෙ. සිඩෑන් එකක් කොහොමද හඳුනගන්න ලේසිම ක්‍රමය. රයිට්. සිඩෑන් එකක සයිඩ් එලිවේෂන් එක ගත්තාම බොක්ස් එලිවේෂන් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒත් එක්කම මේක 3 box elevation එකක්. එහෙමත් නැත්නම් 3 box configuration එකකින් side elevation එකක් ගෙනල්ලා දෙන වාහනයක්. ඒ කියන්නේ අපි පැත්තක සිට බැලුවාම මේක දිහා අපිට box 3කින් යුත් layout එකක් තමයි බලා ගන්න තියෙන්නේ. පළවෙනි box එක ඇවිල්ලා engine compartment, ඒත් එක්කම second box එක ඇවිල්ලා cabin compartment, ඒත් එක්කම third box එක ඇවිල්ලා trunk compartment කියලා. මෙන්න මේ විදියට box 3ක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒත් එක්කම මේක closed roof fixed body type car එකක්. sedan කියන්නේ දොරවල් 4ක් තියෙනවා. මෙන්න මේ හින්දා තමයි මේකට sedan කියලා කියන්නේ. right. අපි බලමු sedan කියන නම මෙයාට කොහොමද වැටුනේ කියලා. 17 වෙනි සියවසේ බ්‍රිතාන්‍ය මිනිස්සු විසින් sedan කියලා හඳුන්වලා තියෙන්නේ දෝලාව කිව්වොත් නිවැරදි. මං box හැඩේ උස්සගෙන යන එකක්. ඒ box එක ඇතුලේ එක්කෙනෙක්ට ඉන්න පුළුවන්. දෙන්නෙක් දෙපැත්තේ ඉඳන් එහෙම උස්සගෙන යන එකකට තමයි දෝලාව කියන්නේ. මෙන්න මේ දෝලාව හඳුන්වලා තියෙන්නේ 17 වෙනි සියවසේ සිඩෑන් කියලා. එන්න මේ ඒ හැඳින්වෙච්ච සිඩෑන් එක තමයි අදටත් අපි සිඩෑන් වාහනයක් කියලා පාරේ දකින්නේ. දැන් ඉතින් ඔයගොල්ලෝ මේ කැටගරි එක දැක්කොත් අනිවාර්යෙන් දන්නවා මේක සිඩෑන් කැටගරි එක කියන්න. සිඩෑන් කාර්ස් ගැන එක්සැම්පල්ස් ගන්නවා නම් ඇත්තම කිව්වොත් දොරවල් 4ක් තියෙන ඕනම බ්‍රෑන්ඩ් එකක කාර් එකක් සිඩෑන් ගණයට තමයි අයිති වෙන්නේ. ඒ කියන්නේ Benz දොරවල් 4ක් තියෙනවා නම් සිඩෑන්, Bentley දොරවල් 4ක් තියෙනවා නම් සිඩෑන්, BMW දොරවල් 4ක් තියෙනවා නම් සිඩෑන්. ඒත් එක්කම තවත් මේකේ සෙක්ටර් එකක් තියෙනවා ස්පෝර්ට්ස් සිඩෑන් කාර්ස් කියලා. ස්පෝර්ට්ස් සිඩෑන්ස් වලට අයිති වෙන්නේ සාමාන්‍යයෙන් දොරවල් 4ක් තියෙන ස්පෝර්ටි ට්‍රිම් එකක් තියෙන කාර්ස්. ඒ කියන්නේ Mitsubishi Evolution, Subaru මේ වගේ දොරවල් 4ක් එක්ක එන ස්පෝර්ට්ස් කාර්ස් හඳුන්වන්නේ සිඩෑන්ස් කියලා තමයි. ස්පෝර්ටි සිඩෑන්ස් කියලා තමයි මේවා හඳුන්වන්නේ. සිඩෑන් කාර්ස් ගැන තවත් දෙයක් තියෙනවා මතක් කරන්න. සාමාන්‍යයෙන් සිඩෑන් කාර් එකක් කියන්නේ දොරවල් 4ක් තිබ්බට 5 දෙනෙක්ට සැපපහසු ලෙස ය아가න්න. ඒ කියන්නේ 5 දෙනෙක්ට සැපපහසු ලෙස ගමන් කරන්න පුළුවන් ෆැමිලි කාර් එකකට තමයි සිඩෑන් කියලා හඳුන්වන්නේ. රයිට්. අපි මූව් වෙනවා ඊළඟ කාර් කැටගරි එකට. මේක ඇවිල්ලා හැච්බැක් කියලා තමයි හඳුන්වන්නේ. මේක 1930 දී විතර ලෝකෙට හැඳින්වෙච්ච කැටගරි එකක්. මේක ඇවිල්ලා යුටිලිටේරියන් වෙහිකල් කියලා එතකොට හඳුන්වලා තියෙනවා. හැච්බැක් එකක සයිඩ් එලිවේෂන් එකක් ගත්තොත් එහෙම අපිට 2 box, ඒ කියන්නේ box දෙකක configuration එකක් තමයි ගන්න පුළුවන්. හැච්බැක් එකක් දිහා සයිඩ් එකෙන් බැලුවාම box දෙකක්. sedans වල නම් 3ක් තියෙනවා. මේ hatchback එකේ 2යි තියෙන්නේ. engine compartment ඒත් එක්කම passenger and trunk area කියලා මේ දෙකම එක box එකක් විදිහට තමයි hatchbacks වල ගන්නෙ. hatchbacks වලට කොහොමද මේ hatchback කියන නම ආවේ? hatchback කියන්නේ සාමාන්‍යයෙන් වාහනේ පිටිපස්සට ගිහිල්ලා දොර මෙහෙම ඇරියට පස්සේ upward swing එකකට නම් දොර යන්නේ. upward collision එකකට අපේ පැත්තට swing වෙලා නම් දොර යන්නේ. ඒක hatchback කියලා හඳුන්වන්නේ. මේ දොර type එකට තමයි hatch rear door type කියලා හඳුන්වලා තියෙන්නේ. ඉතින් මේ hatch rear door type එක එන door එකක් මේ කාර් එකට ආපු හින්දා තමයි මේක hatchback car කියලා හඳුන්වන්නේ. hatchback car category එකේ examples ගත්තොත් Toyota Aqua, ඒත් එක්කම Suzuki Swift, Toyota Runx මෙන්න මේ වගේ oval shape එකේ පිටිපස්සේ දොර තියෙනවා නම් මෙන්න මේවා hatch type door එකක් තියෙනවා නම් ඔක්කොම hatchback කියලා තමයි හැඳින්වෙන්නේ. ඒත් එක්කම hatchback සාමාන්‍යයෙන් classify වෙන්නේ දොරවල් 2ද දොරවල් 4ද කියලා. මේකේ දොරවල් 2 තියෙන්නත් පුළුවන්, දොරවල් 4 තියෙන්නත් පුළුවන්. එහෙම classify වෙන්නේ නැහැ. main feature එක තමයි ඉතින් main බලන්න ඕනේ දේ තමයි පිටිපස්සේ hatch type door එකක් තියෙනවා නම් hatchback විදියට තමයි සැලකෙන්නේ. නමුත් CUVs ගැන කතා කරද්දී, ඒ කියන්නේ crossovers ගැන කතා කරද්දී මේකෙත් එනවා සාමාන්‍යයෙන් hatch type එක, ඒ කියන්නේ hatch type door එකක් එක්ක vehicles බලා ගන්න පුළුවන්. මේකයි පටල ගන්න එපා. CUV එක කියන්නේ පොඩ්ඩක් ප්‍රමාණයෙන් ලොකු එකක් hatchback එකට වඩා. hatchback එක කියන්නේ CUV එකට වඩා පොඩි mini type එකට වඩා ටිකක් ලොකු.
වාහනයක්. ඉතින් සිඩෑන් එකට වඩා චුට්ටක් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකම වෙනස් වෙන්න පුළුවන් හැච්බැක් එකක. මේක 4 දෙනෙක්ට හෝ 5 දෙනෙක්ට පහසුවෙන් යන්න පුළුවන් වාහනයක්. රයිට් ඊළඟ කාර් කැටගරි එක තමයි මිනි කාර් කැටගරි එක. සාමාන්‍යයෙන් මිනි කාර්ස් කියලා කියන්නේ හැච් කැටගරි. ඒ කියන්නේ හැච් ටයිප් එකේම යන ඊට වඩා කම්පැක්ට් ඊට වඩා පොඩි කාර් එකකට තමයි මිනි කාර් කියලා හඳුන්වන්නේ. පැසෙන්ජර්ස්ලා 4 දෙනෙක්ට මේ කියන්නේ මගින් 4 දෙනෙක්ට සපපාස් ලෙස ගමනක් යන්න තමයි මිනි කාර් එක හදලා තියෙන්නේ. තවත් ගත්තොත් හැච් ටයිප් ඩෝ එකක් තියෙනවා මේකෙත් ඒත් එක්කම මේකෙත් ක්ලාසිෆයි වෙන්නේ නැහැ. දොර දෙකද දොර හතරද කියලා ක්ලාසිෆයි වෙන්නේ නැහැ. මිනි කාර් වල මම එක්සැම්පල්ස් ටිකක් කියන්නම් ඔයාලට. Suzuki Maruti ඒත් එක්කම Suzuki Wagoner, Tata Nano මෙන්න මේ වගේ යන පොඩි ඒ කියන්නේ හැච්බැක් එකකට වඩා පොඩ්ඩක් ප්‍රමාණයෙන් පොඩි වාහනයක් නම් ඒක අනිවාර්යෙන්ම හඳුන්වන්නේ මිනි කාර් එකක් කියලා. අපි මූව් වෙනවා coupe or coupe. ඒ කියන්නේ coupe car category එක ගැන කතා කරනවා. coupe එකක් කියන්නේ මොකද්ද? coupe එකක් කොහොමද අපි හඳුනගන්නේ පාරේ දැක්කොත්? coupe එකක් කියන්නේ sedan එක වගේම තමයි. sedan එක විදිහම ඒ වගේම similarity එකක් තියෙන වාහනයක්. side elevation එක ගත්තොත් අපිට 3 box configuration එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කියන්නේ box 3ක configuration එකක් හෝ layout එකක් තමයි මේකෙත් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. engine compartment ඒත් එක්කම passenger compartment, trunk compartment කියලා මේ තුන හඳුන්වනවා. නමුත් මේක ඇවිල්ලා major difference එක දොරවල් දෙකයි තියෙන්නේ. සාමාන්‍යයෙන් sedan car එකකට දොරවල් 4ක් තියෙනවා. නමුත් coupe or coupe කියන මේ කැටගරි එකට දොරවල් දෙකයි තියෙන්නේ. ඉතින් මේ දොරවල් දෙකෙන් පස්සේ අපි හඳුන්වනවා කෙලින්ම trunk එකට යන ඩිසයින් එක අපි හඳුන්වනවා trunked roof design කියලා. ඉතින් සාමාන්‍යයෙන් sedan එකකන්නේ trunked roof design එකක් නෙමෙයි. දොරවලුත් 4ක් තියෙනවා. මේක ඇවිල්ලා දොරවල් දෙකයි තියෙන්නේ. elevation එකකයි නමුත් box 3ක elevation එකක්. දෙන්නෙක්ට හෝ 4 දෙනෙක්ට පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. මේකේ දොරවල් දෙකකින් යුත් කාර් එකක් කියලා මම කිව්වා. දොරවල් දෙකකින් යුත් උනාට සාමාන්‍යයෙන් දිගටි දොරවල් දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් sedan එක වගේ ගත්තොත් normal regular size දොරවල් දෙකක් තියෙන්නේ. නමුත් coupe එකක ගත්තොත් එහෙම දොරවල් ටිකක් දිගින් වැඩි දිගටි දොරවල් දෙකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකත් hatch type coupe එකක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් sedan type coupe එකක් වෙන්නත් පුළුවන්. ඒක ඒ වගේ sports trim එකක් එක්ක ආපු ඉඳලා තමයි මේකට coupe category කියලා කියන්නේ. මම මෙහෙම යනවා. හිතන්න traffic එක වගේ මෙහෙම නවත්තපු ගමන් එහා පැත්ත බලපු ගමන් ආශා මාරු sports car එකක් තියෙනවා. නියමයි ඈ. බලලා මේ පැත්ත බලලා මේ පැත්ත බලද්දි ඈ වහලා නෑ. වහලකෝ. වහල හැංගිලා. ඉතින් මේ වහල හැංගිලා කියන්නේ කන්වර්ටබල් එක. ට්‍රංක් එකේ පාර්ට් එකක් ඇරිලා වහල ඇතුළට ගිහිල්ලා ආයි ඒ ට්‍රංක් එකේ පාර්ට් එකෙන් මේ වහල හංග ගන්නවා. රෝඩ්ස්ටර් එහෙමත් නැත්නම් කන්වර්ටිබල් එහෙමත් නැත්නම් මේක තවත් කැබ්‍රියෝලේ කියලා හඳුන්වනවා. ඉතින් මොකද්ද මේකේ තියෙන මේජර් ඩිෆරන්ස් එක? කොහොමද අපි මේ જાතිය වාහනයක් පාරේදී දැක්කොත් හඳුනගන්නේ? coupe එකක් ගත්තාම සාමාන්‍යයෙන් fixed roof එකක් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒත් එක්කම රෝඩ්ස්ටර් එකක් කැබ්‍රියෝලේ එකක් එහෙමත් නැත්නම් කන්වර්ටිබල් එකක් ගත්තොත් අපිට fixed roof එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. soft top or hard top fold කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් automatically fold වෙන roof එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි මේ දෙක වෙනස් වෙන major difference එක. මේක ඇවිල්ලා පොඩ්ඩක් stylish sports car එකක්. මේ category roadsters වලට අයිති වෙන sports cars ඇවිල්ලා stylish sports car එක. අපි බලමු station wagon category එකට අයත් වෙන වාහන මොනවද කියලා. සාමාන්‍යයෙන් station wagon එකක් කොහොමද පාරේදී දැක්කොත් හඳුනගන්නේ කියලා. මම පොඩි දෙයක් කියන්නම්. station wagon කියන්නේ සාමාන්‍යයෙන් මේ නම ඇවිල්ලා තියෙන්නේ මෙයාට කොහොමද කියලා බැලුවොත් එහෙම ගොඩක් කාලයකට කලින් use කරලා තියෙන්නේ station එකකින් station එකකට passengers-ලා ඇතුළුව luggage දෙකම එකපාරක් ගෙනියන්න පුළුවන් වීමේ හැකියාවට තමයි මේක ලෝකෙට හඳුන්වා දීලා තියෙන්නේ. station wagon එකක් පාරේදී අපි හඳුන ගන්න හරිම ලේසි. complex නෑ ඇත්තටම. station wagon එකක් දැක්ක ගමන් පාරේදී හඳුන ගන්න ලේසිම විදිය තමයි ඇවිල්ලා two box configuration එකක් තියෙන්නේ. ටිකක් දිගටි box head දෙකක් තමයි station wagon එකකින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කියන්නේ engine compartment ඒත් එක්කම passenger ඇතුළුව luggage මේ දෙකම එකට තියෙන දිගටි box දෙකක් තමයි අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි මේ වගේ එකක් දැක්ක ගමන් ඔළුවට යනවා right මේක station wagon එක. right අපි ඊළඟට move වෙනවා mini van category එකට. mini van එහෙමත් නැත්නම් MUV හෝ MPV කියලා මේක හඳුන්වනවා. MUV කියන්නේ multi utility vehicle එහෙමත් නැත්නම් MV කියන්නේ multi purpose vehicle කියලා. hatchback එකකම ටිකක් ලොකු version එකක් සැපට යන්න පුළුවන් වාහනයක්. ඒත් එක්කම luggage උත් ගෙනියන්න පුළුවන් වාහනයක්. අපි ඊළඟට move වෙනවා SUV category එක. SUV කියන්නේ සාමාන්‍යයෙන් sports utility vehicle එකක් කියන එක තමයි මේ SUV කියලා කියන්නේ. නමුත් ගොඩක් දෙනෙක්ට එන ප්‍රශ්නයක් තමයි මේ හැම එකටම SUVs හැම එකටම Jeep එක කියලා කියනවා. Jeep එකක් අරක Jeep එකක් මේක Jeep එකක් කියනවා. නමුත් මේක හැදින්වෙන්නේ SUV කියලා sports utility vehicle කියලා. මේක ගත්තොත් සාමාන්‍යයෙන් family එකක 7 seat එකක් වෙන්න ඕනේ. family එකක 6ක් ඉන්නවා නම් පහසුවෙන් මෙයා ගන්න පුළුවන්. තවත් speciality එකක් තමයි cruising and off road capability දෙකම එකතු කරලා මේගොල්ලන් හදලා තියෙන වාහනයක් SUV කියලා. SUV එකේ chassis frame එක ගත්තාම ladder type chassis frame එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍යයෙන් ladder type
chassis frame එකක් කියන්නේ trucks සහ ඊට වඩා එතනින් උඩ වාහන බර වාහන වලට වගේ එන chassis frame එකක් තමයි තියෙන්නේ. මම CUV එක ගැන කතා කරද්දී මේකේ difference එක තේරෙයි. CUV එකේ SUV එකේ මේ chassis frame එක ගැන මම ඒකයි පොඩ්ඩක් මතක් කරලා කිව්වේ. SUV කිව්වහම ටිකක් විශාලත්වයෙන් වැඩි. අනිත් සියලුම වාහන වලට වඩා ටිකක් විශාලයි. වාහනේ බැලුවම පේනවා ටිකක් ලොකුයි. හොඳ rough look එකක් තියෙන හොඳ rowdy off road look එකක් අපිට මේ වාහනේ බලා ගන්න පුළුවන්. අපි ඊළඟ car category එක හැටියට move වෙනවා CUV. එහෙමත් නැත්නම් crossover utility vehicle කියන මෙන්න මේ car category එකට මේකයි SUV එකයි තමයි ගොඩක් කට්ටිය පටලවා ගන්න. crossover utility vehicle එකක් කියන්නේ සාමාන්‍යයෙන් දොරවල් හතරක් තියෙන SUV එකක් වගේ. නමුත් එතරම් ලොකු නැති ප්‍රමාණයෙන් SUV එකට වඩා කුඩා hatch type එකකින් එන vehicle එකකට තමයි අපි CUV කියලා කියන්නේ. passengers ලා පහකට පහසුවෙන් ගමන් කරගන්න පුළුවන් CUV එකෙත් ඒත් එක්කම luggage area එකකුත් තියෙනවා. luggage and cabin areas දෙකම එකට තියෙන්නේ. මොකද මේක hatch type car එකක් හින්දා. මේකෙත් ground clearance ටිකක් hatchback එකට වෙනස් ලොකුයි ටිකක් උස වැඩි ප්‍රමාණයෙන් උත් වැඩි crossovers වලට භාවිත වෙලා තියෙන්නේ hatch type rear door එකක්. ඒ හින්දා තමයි ඉතින් මේකට crossover කියලා කියන්නේ. SUV එකයි CUV එකයි හඳුනා ගන්න පුළුවන් major difference එකක් තමයි CUV එකකට තියෙන්නේ සාමාන්‍යයෙන් passenger vehicle එකකට එන car type chassis එකක්. SUV එකට මම කලින් කිව්වා වගේ SUV එකට එන්නේ ladder type chassis එකක්. සාමාන්‍යයෙන් ladder type chassis එකක් කියන්නේ commercial vehicles වලට එන chassis එකක්. මොකද මේකේ ගොඩක් SUV එකේ සාමාන්‍යයෙන් ලොකු load එකක් අදින්න පුළුවන්. ඒ කියන්නේ passengers හතකට අමතරව තවත් ලොකු load එකක් අදින්නත් පුළුවන්. ඒ load එක දාගෙන අපිට off road capability එකක් ගන්නත් පුළුවන්. ඒ හින්දා තමයි මෙන්න මේ ladder type chassis frame එකක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් මේ CUV එකේ ladder type chassis frame එකක් නැහැ. ඉතින් මේක තමයි මේකේ main difference. right තවත් category එකක් තියෙනවා හඳුන්වන්න. කොට කිව්වොත් නෙවෙයි. මොකද අපි ගොඩක් දෙනා මේකට කියන්නේ කොටයක් කියලා. Land Cruiser කොටයක් කියනවා, box කොටයක් කියනවා, Defender කොටයක් කියනවා. right මේවට කියන්නේ SUVම තමයි. නමුත් short wheel SUV කියලා තමයි මෙන්න මේවා හඳුන්වන්නේ. මේකත් අඳුරගන්න ලේසි අමාරුවක් නැහැ. SUV එක වගේම තමයි ඒ විදිහටමයි ඒ identical features තියෙන්නේ. නමුත් ඒකම short wheel base එකක්. ඒ කියන්නේ example එක ගත්තොත් දැන් Defender ගත්තොත් Defender 110 Defender 90 කියලා දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් 110 කියන්නේ wheel base එක. wheel base එකෙන් wheel base එක කොට short wheel base එකක් තියෙන හින්දා තමයි 90 තියෙන්නේ. ඒ කියන්නේ 90 110 වගේ තමයි මේක categorize වෙන්නේ සාමාන්‍යයෙන් Defenders වල නම්. right බොහොම ස්තුතියි රැඳී සිටියට. මම හිතනවා Drive Sri Lanka තුලින් අද මේ වීඩියෝ එක බලලා යමක් ඉගෙන ගන්න නැති කියලා. සාමාන්‍යයෙන් අද මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාලට වාහනයක් පාරදී දැක්කොත් ලේසියෙන්ම මේක කැටගරයිස් කරගන්න පුළුවන් කියලා මම හිතුවා. thank you very much අපිත් එක්ක රැඳී සිටියට දිගටම රැඳී සිටින්න. ඒත් එක්කම අපිටත් දන්නේ නැති දෙයක් තියෙනවා නම් දැනගන්න comment section එක තියෙනවා. comment section එකේ comment එකක් දාන්න. ඔයාලටත් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න comment section එකේ දාන්න. නම් ඒත් එක්කම internet prefer කරලා බලන්න මේ කියපු facts වල මොන හරි ඔයගොල්ලන්ට තවත් මීට වඩා දෙයක් ගන්න ඕන නම් බලන්න. ඒත් එක්කම මේ රටේ තියෙන මේ තත්ත්වෙත් එක්ක පරිස්සමට ඉන්න health guidelines අනුව ගෙවාගෙන යන්න. එහෙනම් ජය වේවා. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. Drive Sri Lanka ආදරේ සමෝන්.